සුබ දවසක් ප්‍රාර්ථනා කරන යාළුවෝ හැමෝටම. ඉතින් අපි අද එකතු වෙලා තියෙන්නේ තම්බ්නේල් එකේ තියෙන විදිහට කොහොමද ඔයා හැෂ්ටැග් එකක් හොයාගන්නේ නොමිලේ කියලා. ඉතින් මේක AI තාක්ෂණය හරහා කරන ජෙනරේට් එකක්. ඉතින් මේක ගොඩක් සාර්ථකයි, ගොඩක් ප්‍රතිඵල තියෙනවා. ඉතින් මම මේක ගැන විස්තරයක් ඔයාලට දැන් කියලා දෙන්නම්. පළවෙනි කමෙන්ට් එකේ මම මේකේ ලින්ක් එක දාන්නම්. ඔයාට පුළුවන් මේ ලින්ක් එකෙන් ආපුවාම මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් ඔයාලට පෙන්නනවා. ඉතින් මුලින්ම ඔයාට මේක ඇප් එකක් විදිහට ගන්නත් පුළුවන්. ඒ ඇප් එකක් විදිහට ගන්න නම් ඔයාට පුළුවන් මෙතන වම් අත පැත්තේ උඩ ඔයාලට පේන ඉතින් ලාල් පාට view කියලා තියෙනවා. ඒ view කියන බටන් එක ගැහුවොත් ඔයාව Play Store එකේ මේ ඇප් වෙබ්සයිට් එකට දාලා ඇප් එකේ තියෙන තැනට ඔයාව අරගෙන යනවා. ඉතින් මම ඒක ඔයාලට ඩවුන්ලෝඩ් කරගෙන ඒකෙන් කරගන්න පුළුවන්. ඉතින් මම මේ වැඩ කරන විදිය තමයි දැන් කියලා දෙන්න යන්නේ. හරි. මේ සයිට් එකට ආවට පස්සේ ඔයාලට පේනවා ඇති උඩම තියෙනවා free AI YouTube hashtag generator. ඉතින් මේකෙදි ඔයාලට පුළුවන් hashtag එකක් ජෙනරේට් කරගන්න. ඉතින් මේක Instagram, YouTube ඒ හැම දෙයකටම Facebook, Twitter, Pinterest ඒ හැම දෙයකටම ඔයාලට hashtag එකක් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාලට පුළුවන් මේකේ කැප්ෂන් එකක් ජෙනරේට් කරගන්න. ඉතින් ඔයාගේ අදාළ පෝස්ට් එකට අදාළ ඔයාලට ඕනම සෝෂල් මීඩියා එකට අදාළ කැප්ෂන් එකක් ඔයාලට මෙන්න මේකෙන් එක් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට පහළ තියෙන මේක කරන්න ඕන විදිය දැන් මං කියලා දෙන්නම්. ඉතින් දැන් මම ඔයාලට මේක YouTube එකට තමයි හැෂ්ටැග් එකක් ජෙනරේට් කරන්න යන්නේ. එතකොට ඔයාලට අදාළ ඒවා ක්ලික් කරනවා. ඔයාලා Facebook නම් Facebook click කරන්න. ඔයාලා Twitter නම් Twitter click කරන්න. ඒ විදිහට පුළුවන්. ඉතින් මම YouTube යනවා. ගිහිල්ලා ඔයාලට මේකෙදි මෙන්න මේ edit දෙක ඔයා ලබා දෙන්න. What is your YouTube video about? ඉතින් මගේ YouTube video එක මොන වගේ එකක්ද කියන එයා අහනවා. මම දාන්න මේ අපි දැන් කරන වීඩියෝ එකම. AI hashtag generator. Right. ඊට පස්සේ ඔයාලට හැෂ්ටැග් කීයක් ඕනද කියලා අහනවා. ඔයාලට පුළුවන් 5ක් 10ක් 15ක් 20ක්. අපි 5ක් කියලා දෙමු. ඊට පස්සේ ඔයාලට හැෂ්ටැග් ස්ටයිල් එක කොහොමද අහනවා. ඔයාලට SEO and searchable, niche එක and specific ඒ දෙකම නැත්තම් මික්ස් වෙලා ඔයාලට කැමති එකක්. එimhe SEO and searchable කියලා දෙනවා. මේ විදිහට ඊට පස්සේ ඔයාලට පුළුවන් generate YouTube hashtag කියලා තැඹිලි පාටින් තියෙන කොටුවක්. ඒක ඔයා ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට අදාළ YouTube එකට අදාළ අපි දුන්න මාතෘකාවට අදාළ ඔයාලට හැෂ්ටැග් ටික මෙන්න මේ විදිහට ලැබෙනවා. ඉතින් මේක ඔයාලට ඉතාමත්ම ලේසි ක්‍රමයකින් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හැෂ්ටැග් ඔයාලට 5ක්ද 10ද 15ක්ද ඒ ඕනම ප්‍රමාණයක් ඔයාලට මේකෙන් ජෙනරේට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක ගොඩක් ෆ්‍රී සයිට් එකක් යාළුවනේ. ඔයාලට ඕනම වෙලාවක වැඩ කරගෙන යන්න පුළුවන්. මුදල් ගෙවීමකින් තොරව ඔයාලට AI තාක්ෂණය හරහා හැෂ්ටැග් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක ඔයාලට පුළුවන් ඊට පස්සේ මෙන්න මෙතන තියෙන කොපි ඕල් කියලා. එතන ඔයා ටච් කරොත් ඔයාලට මෙතන විදිහට කොපි කියලා වැටෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක ඔයාගේ ඕනම තැනකට ගිහලා කොපි පේස්ට් ඊට පස්සේ පේස්ට් කරගන්න. ඉතින් ඔයාලට ඩිරෙක්ට් ඔයාගේ චැනල් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ කොහේ හරි දානවා නම් ඔයාලට එතන ගිහලා මේක කොපි කරලා එතනට ගිහලා පේස්ට් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ සයිට් එකේ මෙන්න මේ ටික තමයි ඔයාලට පහසුකම් තියෙන්නේ. ඔයාලට පුළුවන් තව ඩීටේල්ස් තියෙනවා ඔයාලට ඒ ටිකත් ඔයාලට අත්හදා බලලා මේකේ ලස්සනට වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකට මං හිතනවා ඔයගොල්ලෝ කැමති වෙයි කියලා. ඔයගොල්ලන්ට ගොඩ ලොකු ප්‍රයෝජනයක් තියෙයි මේක. ඉතින් ඔයාලට මේකෙන් වෛරල් වීඩියෝස් හදාගැනීමේ හැකියාවක් ලැබෙනවා. මොකද වෛරල් ඔයාලට පුළුවන් මේකෙන් වෛරල් වෙන හැෂ්ටැග් AI තාක්ෂණය හරහා ගන්න. ඉතින් මේ ටික තමයි මට ඔයගොල්ලන්ට කියන්න ඕන වුණේ. ඔයාලට මේ සම්බන්ධ තව මොනවා හරි දැනගන්න අවශ්‍යයි නම් කමෙන්ට් එකක් දාන්න. ඒ හැම දෙයක්ම මං කියලා දෙන්නම්. එහෙනම් වීඩියෝත් එක්ක එකතු වෙලා හිටපු හැමෝටම ගොඩක් ස්තුතියි. අලුත් දවසක අලුත් වීඩියෝ එකක් එක්ක අපි හම්බෙමු. හැමෝටම සුබ දවසක්.